අලුත් දැනුම හොයන ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා SL Tech Hub එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා මේ දවස්වල ගෙවල් වලට ඇත්තේ. ඉතින් ඔයාලා හැමෝම දන්නවා COVID-19 එහෙම නැත්නම් හැමෝම දන්න විදිහට කොරෝනා වෛරස් එක නිසා කොරෝනා පැන්ඩමික් එක නිසා මේ දවස්වල ගොඩක් දෙනෙක් හෝම් ක්වොරන්ටයින් තත්ත්වයේ එහෙම නැත්නම් සෙල්ෆ් ක්වොරන්ටයින් තත්ත්වයේ ඇත්තේ. ඉතින් ඒ වගේම තමයි මේ දවස්වල ගොඩක් දෙනෙක්ගේ අධ්‍යාපන කටයුතු එහෙම නැත්නම් බිස්නස් කන්ෆරන්ස් මීටින්ස් වගේ දේවල් තියෙන්නේ ඔන්ලයින් ක්‍රමයට. ඉතින් පෝටබිලිටි ගැන හිතන කෙනෙක් නම් ඔයාට තැන තැන ඔයාගේ රිග් එක ඔයාගේ කම්පියුටර් එක අරන් යන්න අත්‍යවශ්‍ය කෙනෙක් නම් ඉතින් ඔයාට හොඳටම ගැලපෙන ගේමින් නෝට්බුක් එක අන්බොක්සින් ක්වික් රිවිව් එකක් තමයි මම අරන් ආවේ. ඉතින් ඒක ඔයා ඉගෙන ගන්න කෙනෙක් වේවා එහෙම නැත්නම් ඔයා ෆොටෝ එඩිටින් එහෙම නැත්නම් වීඩියෝ එඩිටින් වෙඩින් ෆොටෝග්‍රැෆි වගේ කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා ගේමින් වලට කම්පියුටර් එකක් එහෙම නැත්නම් ගේමින් වලට නෝට්බුක් එකක් හොයන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ ඔක්කොටම ගැලපෙන විදිහේ නෝට්බුක් එකක් ගැන තමයි මම අද ඔයගොල්ලන්ට අන්බොක්සින් ක්වික් රිවිව් එක කරන්න ආවේ. මේ MSI GL65 9SC ගේ නෝට්බුක් එකේ අන්බොක්සින් and ක්වික් රිවිව් එක. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ නෝට්බුක් එක මෙදී ගත්තේ දෙහිවල නැනෝටෙක් කම්පියුටර් සොලියුෂන්ස් ඉතින් ඔයගොල්ලන්ට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දාලා තියෙනවා. කැමති අයට පුළුවන් ඒ ලින්ක්ස් වලින් ගිහින් තව වැඩි විස්තර බලන්න. ඉතින් දැන් අපි යමු මේ නෝට්බුක් එකේ අන්බොක්සින් වීඩියෝ එකට. හොඳයි අද මම ඔයගොල්ලන්ට අරන් ආවිල්ලා තියෙන්නේ MSI GL65 9SC ගේ කියන ගේමින් නෝට්බුක් එකේ අන්බොක්සින් and ක්වික් රිවිව් එක. ඉතින් මුලින්ම මේ නෝට්බුක් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරලා Intel 9th generation 2.6 GHz processor එකක් තියෙන්නේ. ඒ වගේම තමයි DDR4 8GB 266 MHz RAM එකක් මේකේ basically එනවා. මෙතෙන් නම් අපි අප්ග්‍රේඩ් කරලා තියෙන්නේ. ඒ වගේම තමයි 512GB NVMe storage එකක් එනවා. ඒකේ තමයි Windows Home install කරලා තියෙන්නේ. Windows 10 Home තමයි operating system එක විදිහට මේකේ pre-install කරලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි NVIDIA GTX 1650 4GB DDR5 VGA එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 1920 by 1080p 120Hz IPS display එකක් මේ notebook එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි display size එක වෙනවා 15.5 inches. ඒ වගේම තමයි මේකේ අපිට බලන්න පුළුවන් cooler booster 5 කියන cooling system එක. ඉතින් ගොඩක් අපිට මේ cooling system එක ගොඩක් හොඳට මේ notebook එක මේ beast එක cool කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ 9.3 audio තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට හොඳ audio experience එකක් ගන්න පුළුවන් මේ notebook එකේ. 2,15,000ක් වුණා මේ notebook එක විතරක්. තව 1 TB external hard disk මේකට attach කරලා laptop hard disk. ඒ වගේම තමයි 8GB තව memory stick එකක් add කරා 2666 DDR4 memory stick එක. ඉතින් ඒ දෙකමත් එක්ක ඔක්කොමත් එක්ක මට වියදම් වුණා 2,38,000ක් වගේ මුදලක් වියදම් වුණා මේ notebook එකට. ඒ වගේම තමයි මේ notebook එකට 2 years warranty එකක් අපිට Nanotech එකෙන් ලබා දුන්නා. ඉතින් හොඳයි මේ විදිහට තමයි අපිට පැකේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම දැන් පැකේජ් එක කලින් අන්බොක්ස් කරලා ගත්තේ. ඒක නිසා තමයි මම මොනවත් ස්ට්‍රැප්ස් දාන්න නැත්තේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් notebook එකට හම්බෙලා තියෙනවා backpack එකක්. මේ notebook එකට හම්බෙලා තියෙන backpack එක අනුග්‍රහ notebook එක ගොඩක් ආරක්ෂිතව අරගෙන යන්න. ඊට පස්සේ අපිට මේ විදිහට දෙවෙනියට box එකක් බලා ගන්න පුළුවන්. මේ box එකේ තමයි අපිට notebook එක තියෙන්නේ. මේ විදිහට තමයි notebook එක තියෙන්නේ. notebook එකේ actual packaging එක. ඉතින් මම දැන් මෙතන මේ strap එක අයින් කරනවා. ඊට පස්සේ unboxing එක කරන්න යන්නේ. මේ විදිහට තමයි අපිට notebook එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම තියෙනවා මෙතන uniform එක. uniform material එක. ඊට පස්සේ මෙතන තියෙනවා අපිට power brick එක සහ
UK type 3 pin power adapter එක. අපිට power cord එකක් තියෙනවා UK type 3 pin fuse එකක් එක්ක. ඒ වගේම තමයි අපිට ගොඩක් ලොකු power brick එකක් බලා ගන්න පුළුවන්. මේ power brick එක ගොඩක් වැදගත් වෙනවා. මොකද අපේ notebook එක වැඩ කරද්දී notebook එකේ power brick එක මම power cord එක පැත්තට තිබ්බා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න අපේ notebook එකත් මම පැත්තකින් තියනවා. ඒ වගේම තමයි අන්තිමට තියෙන අපිට user manual එක. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ විදිහට user manual එක. දැන් අපි යමු අපේ unboxing එකේ හොඳම කොටසට. මේ විදිහට ලස්සනට ගොඩක් ස්ටඩි පැක් කරලා තියෙනවා අපේ notebook එක. මේ විදිහට තමයි notebook එකේ packaging එක බලා ගන්න ඕනේ. අපිට ready වලින් හදපු protect කරලා අපිට මේ තව bag එකක් තමයි දාලා එවන්නේ. මේ bag එක මම පොලින් bag එකේ විදිහට අයින් කරා. ඒ වගේම තමයි අපිට මේ ආගේ ready වලින් හදලා bag එකක් බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ notebook එක. සාමාන්‍ය weight එකක් වගේ තමයි තියෙන්නේ. කිලෝ 2ක් වගේ මට දැනෙන විදිහට කිලෝ 2ක් වගේ තියෙනවා. ඉතින් මම දැන් දැස් තියන්නේ මේ පොලිතින් එක අයින් කරන්න. මේ පොලිතින් ස්ට්‍රක්චර් පැත්තෙන් තියෙනවා. මේ සර්ෆේස් එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ගොඩක් ඇලුමිනියම් ෆීලින් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් MSI logo එක. අපිට දෙපැත්තෙම අපිට ports ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි left side එකේ පටන් ගත්තොත් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Kensington lock එක. ඔයගොල්ලන්ට පුළුවන් මෙතෙන්ට Kensington lock එකක් දාලා ඔයගොල්ලන්ගේ notebook එක ආරක්ෂා කරගන්න. ඔයගොල්ලන්ට මොකක් හරි surface එකකට lock කරලා set කරලා තියන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් air vent එකක් තියෙනවා. ඉතින් මෙතන අපිට බලන්න පුළුවන් RJ45 Ethernet cable එක, Ethernet port එක බලන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් HDMI port එකක්. මේක HDMI 1.3 standard එකෙන් තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන තියෙන mini display port එකක්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට standard USB 3.0 type A port එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට type C port එකක් බලා ගන්න පුළුවන් USB 3.0 standard එකෙන්. ඒ වගේම තමයි මෙතන අපිට headphone සහ mic in එකක් බලා ගන්න පුළුවන්. ඉතින් gaming notebook එක ගොඩක් වැදගත් feature එකක්. ඔයගොල්ලන්ට gaming session එකකදී ඔයගොල්ලන්ගේ headphone එක සහ mic එක එකවර plug කරගන්න මේ 3.5mm headphone out එක සහ mic in එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට LED lights තුනක් බලා ගන්න පුළුවන්. CPU hard drive usage එක. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් battery indicator එක. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් flight mode එක on කරලාද නැද්ද කියලා. ඒ වගේම තමයි අපිට right side එකේ බලා ගන්න පුළුවන් USB 3.0 type A ports දෙකක්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් SD card reader එකක්. ඔයගොල්ලන්ගේ සාමාන්‍ය SD card එකක් ඔයගොල්ලන්ට මෙතෙන්ට insert කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට අවශ්‍ය වුණොත්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට AC adapter එකෙන් එන power brick එකෙන් එන power in එක ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට යටපැත්තේ බලා ගන්න පුළුවන් ගොඩක් air vents තියෙනවා. ඉතින් මේ air vents ගොඩක් වැදගත් වෙනවා මේ වගේ beast කෙනෙක්ව cool කරන්න. ඔය වගේම තමයි ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මම external hard disk attach කරලා notebook hard disk. මොකද මේක එන්නේ NVMe 512GB storage එකක් විතරයි. ඉතින් ඒ වගේම තමයි මෙතෙන්ට අපි මේ notebook එකටම තව 8GB RAM එකක් add කරා total 16GB අපිට මේ notebook එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ දෙපැත්තෙත් අපිට air vents දෙකක් බලා ගන්න පුළුවන්. අපේ notebook එකෙන් air එක ඇතුළට අරන් මෙතනින් ඔයගොල්ලන්ට air එක පිට කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යටත් ඔයගොල්ලන්ට මේ විදිහට air vents බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මෙතන මම හිතන්නේ speakers බලා ගන්න පුළුවන්. ඉතින් හැබැයි මගේ අතේ තියෙන දාඩිය වගේ මේ fingerprint වගේ අපිට බලා ගන්න පුළුවන් මේ aluminium surface එකේ.
ඉතින් ඔයගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් නම් ඔයගොල්ලන්ට මේ tempered protection එක notebook එකේම තියන්නත් පුළුවන්. ඉතින් මම මේ notebook එක දැන් open කරන්න තමයි යන්නේ. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට notebook එක බලන්න පුළුවන්. ගොඩක්ම bezels අඩුයි, නැතිම තරම් bezels. මුලින්ම ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් 1080p IPS 120Hz display එක. මේ display එකේ screen size එක වෙනවා 15.6 inches. එවම තමයි මෙතන ඔයගොල්ලන්ට web camera එක බලන්න පුළුවන්. එවම තමයි මෙතන ඔයගොල්ලන්ට web camera එකේ mic in එක බලන්න පුළුවන්. එවම තමයි මෙතන full size RGB keyboard එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ keys Steelseries එකේ keyboard එක අපිට මේ notebook එකේ ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේ notebook එකේ keys ඔක්කොම customize කරන්න පුළුවන් RGB ඔයගොල්ලන්ට කැමති විදිහට. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ notebook එකේ initial specification කීපයක්ම. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට 9th generation Intel i7 logo එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට NVIDIA GeForce GTX logo එකත් බලා ගන්න පුළුවන්. ඉතින් යටින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙතන touch pad එක බලන්න පුළුවන්. ඒ වගේම තමයි touch pad එකේ අපිට left click සහ right click කියලා වෙනම buttons දෙකක් dedicated දීලා තියෙනවා. ඉතින් මේක ගොඩක් හොඳ feature එකක් විදිහට මම දකිනවා. මොකද ගොඩක් notebooks වල මේ විදිහට separate අපිට buttons දෙකක් බලා ගන්න විදියක් නැහැ. ඉතින් මගේ ගාව තියෙන මේ notebook එක තනිකර touch pad එකමයි තියෙන්නේ. ඉතින් touch pad එකේ තමයි අපිට buttons දෙක වෙන් කරලා තියෙන්නේ. මම මේ වෙන් කරලා තියෙන විදිය වෙන් කරලා තියෙන දේ ගොඩක් හොඳ feature එකක් විදිහට දකිනවා. ඉතින් ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට Dragon Center එකට direct යන්න පුළුවන් button එක තියෙනවා. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට අපේ cooling fans control කරන්නත් button එකක් තියෙනවා. ඉතින් මේක press කරපුවම ගොඩක් හොඳට මේ beast cool කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන අපිට බලන්න පුළුවන් power button එක. ඉතින් මේ power button එක press කරපුවම අපිට මේ notebook එක power up කරගන්න පුළුවන්. ඉතින් මම notebook එක charger එකට plug කරා. ඒ වුණාට මෙතන අපිට කිසිම sign එකක් බලන්න විදිහක් නැහැ. අපිට charging indicator එකවත් මෙතන power indicator එක on වෙනවා. ඉතින් මම මේ power button එක press කරන්න යන්නේ. අපි බලමු මේ power button එක press කරලා කොච්චර වෙලාවක් යනවද මේ notebook එක boot වෙන්න කියලා. ඔයගොල්ලෝ මේ විදිහට බලන්න පුළුවන්. ඔයගොල්ලන් බලන්න පුළුවන් තත්පර 5ක්වත් ගියේ නැහැ. සම්පූර්ණයෙන් boot වෙලා ඉවරයි. දැන් අපිට සාමාන්‍ය විදිහට මේ notebook එකේ වැඩ කරගන්න පුළුවන්. ඔයගොල්ලන් මේ විදිහට RGB ඔයගොල්ලන්ට keyboard එක බලන්න පුළුවන්. මේ rainbow effect එක දැනට දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ RGB effect එක control කරගන්න පුළුවන් function සහ මෙතන ඔයගොල්ලන්ට level down කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ විදිහට on කරගන්න පුළුවන්. ඉතින් මම notebook එකේ task manager තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් CPU එක Intel i7 9th generation CPU එකක් තියෙනවා. ඒ වගේම තමයි කියන්නම දුන්නා මේ notebook එකේ තියෙන standard desktop processor type CPU එකක්. මොකද ඔයගොල්ලන්ට මෙතන H type processor එකක් මේ notebook එකේ බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට gaming desktop එකක තියෙන performance ඒ හා සමානව අපිට මේ notebook එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට core 6ක් සහ logical process 12ක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මම memory එක extend කරා 16GB වලට. ඔයගොල්ලන්ට මේ විදිහට බලන්න පුළුවන් අපි memory slot දෙකම අපේ RAM slot දෙකම පාවිච්චි කරලා තියෙන full. ඔයගොල්ලන්ට මේ විදිහට බලන්න පුළුවන් දැන් තව අපිට GB 13 මේ notebook එකේ available තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ අපේ C drive එකට අපි Windows 10 partition එක ගිහම මේ විදිහට NVMe 512GB drive එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මම මෙතෙන්දී තව external 1TB hard disk notebook hard disk අපි attach කරලා තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන් NVIDIA GeForce GTX 1650 4GB VGA එක.
ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ නෝට්බුක් එකේ අපිට Windows 10 free install කරලා ඉන්නේ Windows 10 home edition එක 64 bit version එක. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ හැමෝටම මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් වීඩියෝට like එකක් කරන්න, වීඩියෝ කරන වීඩියෝ dislike එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ dislike කරනවා නම් dislike කරන හේතුව පල්ලෙහා comment section එකේ comment කරන්න අමතක කරන්න බෑ. මොකද මට ඒ comments ගොඩක් වැදගත්. මගේ මොකක් හරි වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා. ඒ වැරද්ද අඩුපාඩුව අදා ගන්න මට ඔයාලා comments ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ සම්බන්ධව හෝ වෙනත් තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒක පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් මට පුළුවන් උපරිමයෙන් මම උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාගේ තාක්ෂණික ගැටලුව විසඳ ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ යාළුවෝ බලන්න කැමතිද මේ වගේ වීඩියෝස්? ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න පුළුවන් තරම් ඔයගොල්ලන්ගේ social media මේ වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම තමයි තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ ඒ රතු පාට subscribe button එක click කරලා ඔයගොල්ලන්ට මගේ YouTube channel එක ලේසියෙන් subscribe කරන්න. ඒ වගේම තමයි subscribe කරන් පස්සේ අපන චුටි bell icon එක ඒ bell icon එක click කරලා මම දාලා තියෙන අලුත් වීඩියෝ එසෙනින් phone එකෙන් ඔය computer එකෙන් බලන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ social media links තියෙන පල්ලෙහා description එකේ කැමතිද පුළුවන් අපේ social media profile වලට like follow subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමගින් සිටිය කරන්න ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම අලුත් වීඩියෝ සමගින් නැවතත් හමු වෙමු. නැති ඉදිරියට යන තාක්ෂණික ලෝකේ ශ්‍රී ලංකාවේ අභිමානයේ SL Tech Hub මේ වීඩියෝ එක සමගින් සිටිය බලන්න ගොඩක් ස්තුතියි.